මගේ නම ලශාර රුවෙන්ගේ. මට දැන් අවුරුදු 20ක් වෙනවා. මම මෙහෙට ආවේ මාස 6කට විතර කලින්. ඒ කියන්නේ මගේ ඉන්ටේක් එක තිබ්බේ ඔක්තෝබර් වල. මං ඉගෙන ගන්නේ සිංගප්පූර් වල LSBF කැම්පස් එකේ. ඉතින් මං ආවේ DS Education ආයතනයෙන් බත්තරමුල්ලේ තියෙන. ඉතින් හොඳ කන්සල්ටේෂන් එකක් මට හම්බ වුණා. මම කලින් ගියා ඇත්තටම මේ සිංගප්පූර් එන්න කොහොමද, මං මගේ පාත් එක හදාගන්නේ කොහොමද කියන එක බලන්න මං ගොඩක් ගියා එක එක තැන්වලට. ඉතින් ඒ තැන්වලට ගියාට පස්සේ මට තේරුණා ඇත්තටම කන්සල්ටේෂන් එකෙන් 100ක් ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ඕන දේ මොකද්ද? ඒ කියන්නේ දැන් මම කැමති දේ මට කරන්න ඕනේ වුණා. ඇත්තටම මෙහෙ ඩිමාන්ඩ් එකක් නැත්තම්, ඒ කියන්නේ මෙහෙ OJT කරන්න බැරි නම්, ඒ කියන්නේ OJT කියන්නේ ඉන්ටර්න්ෂිප් එක. ඉතින් මෙහෙ කරන්න බැරි නම් අපි ඒ වගේ දෙයක් තෝරගෙන මෙහෙ ඇවිල්ලා අතරමං වෙන්න ඕනේ නැහැ. ඉතින් ඒ විදිහට ගොඩාක් 100ක් අපි ගෙවන මුදලට 100%ක්ම ගැලපෙන විදිහේ හොඳ කන්සල්ටේෂන් එකක් මට හම්බ වුණා. ඉතින් මම thank කරනවා මේ වෙලාවේ DS Education එකට මට හොඳ කන්සල්ටේෂන් එකක් හම්බ වෙලා මෙහෙ ඇවිල්ලා මට මගේ ෆියුචර් එකට හරියන පාත් එක හදාගන්න පුළුවන්.